මම අස්සය පදින්න බයිසිකල් පදින්න මේ ඉඩම පාවිච්චි කරා. අපේ සීට් නම්බර් එක කීයද? වින්ඩෝ සීට් එකක් ගන්න. වින්ඩෝ සීට් එකක් ගන්න මේ කන්න දෙයිද දන්නේ නැහැ නේ. දෙවනි අච්චාරුව. කොහොමද මේ අච්චාරුව එක මේ නෙල්ලි නේ? වාහම කියල්දි මයි කටේ කෙල. අතේ තියාගෙන. වරු ගති හරි යන්න. කොහමද යාළුවනේ? ඉතින් ඔන්න ආවා මේ ආයෙ රට යන්න. මේ ප්ලේන් එක එලවමුද? රටයක් යන්නද? ආයෙ. ඔන්න ඉතින් මේ අපේ පැත්තේ තියෙන ලස්සන පාක් එකකට ඇතුල් වෙන්නේ. අපේ පැත්තේ කියන්නේ මේ ජයල හරිය ගුරුගේ පාක් එක. සමහර අය ඉතින් ගොඩක් අය දන්නවා. ඇවිල්ලත් ඇති, ඇවිල්ලා නැති අයට බලා ගන්න සහ මේ එන්න කැමති කෙනෙක්ට එන්න. ඔන්න ඉතින් මං අද තෝරාගත්ත අපි ගුරුගේ පාක් එකට. මේ යන්කො මේකේ තියෙන පොඩි අත්දැකීමක් ගන්න මේ ඇතුළට නැග්ගලා නේ මතකද? ෆ්ලයිට්ස් යන ෆීල් එකක් දෙන්න. ඒ මෙන්න නෙමෙයි රත්මලානේ. මේකෙත් දෙනවා ඒකනේ. හරි දෙනවා. ඉතින් මේකේ අපි බැලුවේ රත්මලානේ. මේ නගින්නවා මේ. දුන්නේ අපි කලින්. රයිට්. අපි ඇතුළට යන් ගුරුගේ පාක් එකට ඇතුළට යන්. මේක මතකයි මට ඇතුලේ. ඉන්ස්ටා මේවට මේ ඇතුලේ තියෙනේවා. අන්න මේන් ගේට්. මෙතෙන් දාපුවම පැකේජ් තියෙනවා Tamanට ඕනේ විදියට ගන්න. රයිට් අපි ඇතුල් වුණා. ඉතින් මේ ටිකට් 3ක් ගත්තා. අපි 10 3ක් ගත්තේ. දැන් සිරිපාද නගින්න යන්නේ. හරිද? පැකේජ් තියෙන එක මේ වෝටර් පාක් එකට වෙනම 1000ක් දීලා යන්න පුළුවන්. මේ ඔයාලා මෙතනට ඇවිල්ලා ඔයාලට හොඳට වතුරේ නටන්න ඕන නම් වෝටර් පාක් ගන්න පුළුවන්. right. Siරිපාද? අපරාද මේකට පොල් හොරගම් කරන නැතුව මහා බැංකුව කඩන්න තිබ්බේ. මේ පොඩි හොරගම් කළා ලොකු එකක් දුන්නා නම් කිසිම අවුලක් නැහැ. සිංගප්පූරුවේ පැනලා ඉන්න තිබ්බා. कोरले नहीं ऐसा आने कोरले ये माइना मैं करना ना नहीं ini juga mana parone mewa manna behiya කියන්නේ අඩුවන්නේ මුල්ලු මේක කම්මලේ සවුන්ඩ් සෙටප් එක කොහොමද ඒක
surround set එක. Fun feather. මේකද? මේ රම් ගෙඩියක් අම්මා. පුරහන් වල. ලාස. අන වීබිස්ස. ඒකේ මේ ඉංග්‍රීසි නම බලන්නකෝ පැඩි බෑන්ක්. වීබිස්ස බෑන්ක් එක එකතු කරලා තියෙනවා. මේ ප්‍රොග්‍රෑම් අපි එදා බැලුවේ. මච්චා දොන් කරත්තේ. දුනාව ලස්සනට හදලා. නෑ. ඔව්. නිමවට දවසක ළමයි එහෙම එක්කගෙන එන්න මේ ගොඩක් දේවල් බලන්න තියෙනවා. අනික මේ ගොඩක් ඔය ගොඩාක් දේවල් තියෙනවා. මේ අපි එන්නෙත් අවුරුදු ගානකට පස්සේනේ. ඇවිල්ලා තියෙනවා. එකපාරක්. ඔව් මෙහෙම තිබ්බේ නෑ දැන්ට. මෙහෙම පැකේජ් මොකුත් නෑ රුපියල් 50ක වේද ටිකට් එක. දිය කිඳුරේ හිටියා මතකද ඇත්තම විදිහට. මේ ඇත්තම කියන්නේ මේ කෙල්ලෙක් ඇඳගෙන හිටියා. අපි hina ගැස්සුවා කොහොම හරි ආවා. ආව් එයා. හරි ඉතින් මෙහෙම මේ යා අපි ඉස්සරහට යන්න. ටිකට් සාක්කුවේ අපිට මේ ඉක්මනට මොන කන්න දැනක්. බඩගිනි හොඳටම. අර ගමේ කඩේ ඒවල හරි. අන්න මේවා තියෙනවා. යම් බලමු. ඒ හොඳ බඩගින්නේ ඉන්නේ ඉක්මනටම කාලා ඉන්නේ. කොහෙ ගියත් කෑම ෆස්ට් වෙන්න එපා. රොටි තියෙනවා. ලුණු මිරිස් තියෙනවද රොටි ගන්න? දෙකක් ඇයිද ලුණු මිරිස් තියෙනවද? රොටි දෙක දෙන්න. කාලෙක සිංගප්පූරේ හම්බුන්නේ නැනේ රොටි කන්න. හෙව්වා මේ අපි කඩයක් ඒ දාගන්න ඕන. ෆොටෝ කරලා අද සෙනගාවනේ. අර පැටිස් එකක් ගන්න. මේ දියන්න මහත්තයා. රෝල් එකක් දෙන්න. අපි රොටි කනවා කොහොමද? අම්මා රයිකොත් නේ කන්නේ. අපි අතන ඉඳ කන්නද? මේ රෝල් එකයි මේකයි දාන්න. රෝල් එකයි පැටිස් එක. පැටිස් නේ තියෙන්නේ. ප්ලේන් ටිකක් දාලා දෙන්නකෝ. මේ ඉඟුරු දාලා. දාලා කතා කරන්න නම්. ප්ලේන් දෙකයිද? ඔව්. දැවිලා ඉතින් මාරු. පානි කරාල කොච්චි දුන්නා. පානි කරාල නයි කොච්චි ඒක විතරයි. මේක මුකුත් ලුණුත් නැද්ද? මොසයිනේ. මොනවා? Right. Baby. Adiós. रिवर्स करा इधर या Chicken lover.
ඔව්. කොටයි. කුරුල්ලන්ගෙන්. මේකෙදි මේ පරිසරයත් එක්ක බද්ධ කරලා මේ බලන්න දේවල් විඳින්න දේවල් ඉතින් හරියට හදලා තියෙනවා නිකන් හැමදේම තියෙනවා නිකන් සත්තුවත් එකට ගියා වගේ නිකන් සත්තු ටිකකුත් දාලා කුරුල්ලෝ ටිකක් එතකොට එක එක මේව මොනවාද මේ ස්ටැචුස් ඒ මල් පෝච්චිය හොඳ කන්සෙප්ට් එකක් ඉතින් හා අන්න ගුරුගේ ඔව් ඉතින් ගුරුගේ ප්‍රොපර්ටි සේල් කරන කෙනාගේ මේක ගොඩක් කල් ඉඳන් පොඩියට මේ පාළු ඉඩමක් අරගෙන හදලා ඉතින් තව ඉස්සරහට දිගටම හදලා ඒ දවසක ප්‍රතිඵල හා මේ පැල ඔව් වාඩිලා ඉන්න ඔව් ඉතින් කෑම කඩ නම්ම නම් තියෙනවා ඇවිල්ලා දවසක් ගත කරන්න හොඳ හිත පියසින් මේ මෙන්න තෝටිද? උත්තගෙන කොහමද අච්චාරුවක් එහෙම කාලා මේ තියෙන අච්චාරු જાති වෙරළු තියෙනවා මේ මොනවාද? නෙල්ලි මත අත්තාලු මේවා අපි දෙන්නට අහුවන ගමන් ඔයාට නැති වෙනවා. එහෙමද? නෑ ඔයා මේවට වැඩි මාසනේ. ඔය ගත්තේ තුන දවසක්. ඒ තුන මමයි කිව්වේ. අම්බ එහෙම හොඳට නෑ. පැණි නෙල්ලි දිනනවා. ඔන්න බලන්න ඔයාලගේ කඩට පොඩ්ඩක් කෙල මේවා වෙනවා. මේක බලන්න. වයින්න බල උප්පෙන් දැම්මා. ඕකේ තමයි නම බයිගෙන. අප්පා සමගිය අවුලේ ආවෝ. මේ අපි බය වෙමු. අම්මෝ මේ ඔයාලා මාව බය කරනවාද? ඔව්. හර්කියුලිස් මාරුනේ. මේ බලන්නකෝ. ලස්සනයි නේ ඈ. හොඳට හදලා මනසට හොඳ රිලැක්ස් එකක්. මේක තියෙන්නේ අර කොළඹ ඉඳන් එද්දි වැලිගම්පිටිය හන්දියට එන්න. වැලිගම්පිටිය හන්දියේ තියෙන්නේ කඳාන පහුවෙද්දි කොළඹ ඉඳන් එද්දි මීගම ඉඳන් එද්දි ජායල පහුවෙද්දි වැලිගම්පිටිය හන්දියේ ගුරුගේ නේච්ච පාක් කියලා ගහලා තියෙනවා. එන්න ඇතුළට. මේ එන්ට්‍රන්ස් ඔව් එක තියෙන අපි 1000 පැකේජ් එකක් 1000කට ගත්තේ. එතකොට ඒකට බලන්න පුළුවන් දේවල් තියෙනවා. මේ එහෙම ඉතින් මේක බලලා ඔයාලට පුළුවන් විදිහට ගත්තා ඒකේ. කෑමක් ඇතුලේ තියෙනවා. ඔව් කෑමක් තියෙනවා. කෑම ටිකක් අරන් ආවත් ප්‍රශ්නයක් නැහැ. කෑම තියෙනවා. දිස්ස දියාලේ මුලට ආවා. ආරම්භය. මේක හවලන්නකෝ ෂෝක් නේ.
මෙහෙම නැගගෙන යන්නද ගහවඩේ? ෂා. ඒක මාරු ගයක් හදන්න උඩ. මේ කිරිනුක කියන එකද? එදා 817 වෙල්ලැස්ස කරල්ල කැප්පැටිපොළ මහදිසාවත් අතන දිනේ 17 මේකේ ගොඩක් මේ ඉතිහාස කතා හැම වර්ෂෙත් එක්කම සඳහන් කරලා තියෙනවා කුඩා පොළ හිමි අනගාരിക ධර්ම පාලකවා EW Pereira. Nah. Ammo, tapi bayarin, bayarin, bayarin. Nenek begini ya. මෙහෙමනේ මෙහෙම. Tapi bayarin mula. Mehna mutu. මුතු එක බාන්න නැගිටින්න. නැගිටින්න ඕන. අර වේ. ජුන්මාන්ජි වගේ අමුතු දෙයක් වෙන්න ඕන. නැත්නම් නයිට් ඇට් මියුසියම්. අනේ ආමුතු ලෝකෙකට යන්න ඕන. විතරේ ගන්න එපා. කොහෙද ගිහිල්ලා? කනලා ගිහින්. මේ ගිහින් එක කොහෙද ගිහිල්ලා? පිටවීම කියලා මේ පැත්තට ගහලා මෙතන ඒක මෙහෙම හරවන්නේ. රසයන ඔබිරක්සලා ඔහු. අද මේ ලෝකයේ ආරම්භය. හක්සියකට පස්සේ අරගෙන නෝ බය කරමුද? අම්මච්චා යාළුවෙක් ඒබ්‍රහම් ලින්කන් මේ ජෝ බයිඩන්
අර අපි ඇතුළේ හිටිය හෝල් එකේ සරෙන් සර එක ඉවෙන්ට්ස් තියෙනවා ඩාන්සින් ඩ්‍රාමා හරි ෂෝක් ඉතින් මෙතන කාලයි මුනේ කැම ජාති නැකේ කියලා තියෙනවා. අපි ආසයි රයිස් ඇන් කරි කන්න. බත් දෙකක් අරගෙන තුන් දෙනාම ගාලත් ඉතුරුයි. තුන් දෙනාම ගාලත් මේ ටික ඉතුරුයි. හා? හැම රසයි නේ. රයිස් ඇන් කරි එක මාරු රසයි. ඉතින් අපිට හම්බෙන් හරි හම්බුණා මේක නිර්මාත්‍ර. ඉතින් මේ වගේ දෙයක් ගොඩනගන්න මොකද්ද පළවෙනි අතුවිච්ච සිතුවිල්ල? මම පළවෙනියෙන්ම මේක මගේ එන්ටර්ටේන්මන්ට් වශයෙන් මම ගත්ත පාක් එකක්. මේක මගේ ඉඩම වශයෙන් තිබුණා. මම අස්සය පදින්න, බයිසිකල් පදින්න මේ ඉඩම පාවිච්චි කරා. ඒ අතරතුර කුරුල්ලෝ සහ නිකුත් සත්තු මම ඇති කරපුවම මිනිසුන්ටත් අවශ්‍යතාවය තිබුණා මේක කරගන්නට. මේකට ඇවිල්ලා විනෝද වන්නට. ඉතින් මම ඉස්සෙල්ලාම රුපියල් 10ක් වගේ පුංචි මුදලක් වැය කරලා මේ අය කරලා තමයි මේක දුන්නේ. මොකද මිනිස්සු කෙලින්ම එන්න පටන් ගත්තම ඒ අතරතුර නරක මිනිස්සුත් ආවා. පිට් පොකට් කාර්යෝ නොකෝ. ඒ අය වළක්වන්නට ටිකට් එකක් ඉෂුව කරා. කියන්නේ ඒක තමයි මූලිකව ආරම්භය වුණේ. ඊට පස්සේ අද ජාතික අවශ්‍යතාවයක් ජනතාවට ඉතාමත්ම සතුටු විය හැකි තැනක් වෙන්නට තමයි අද දීලා තියෙන්නේ. රුපියල් 1000ක් වගේ එකකට අද වෙන තැන්වල රුපියල් 5000ක් වගේ අය කරන මුදලකට අපි බොහොම අඩු මුදලක් තමයි තාමත් අය කරන්නේ. ඔන්න බොහොම ස්තුතියි මේ වගේ දේවල් රටට දායාද කළාට. ඉතින් ගුරුගේ ප්‍රොපර්ටි කියන්නේ ලංකාවේ ඉහළම නමක් තියාගත්ත දේපල වෙළඳාම් සමාගම ආයතනයක්. ඒකේ නිර්මාතෘ ගුරුගේ මැතිතුමත් එක තමයි මේ පොඩ්ඩක් කතා කරේ. බොහොම ස්තුතියි. ඒ වගේම අපි ආරාධනා කරනවා ලංකාවේ සියලු වැසියන්ට ඇවිල්ලා සතුට භුක්ති විඳින්න කියලා. සතුට භුක්ති විඳින්න කියලා. මේකේ ಜಾති ආගම් කුල බෙහෙද කිසිම දෙයක් නැහැ. හැම කෙනෙකුටම එන්න පුළුවන්. සියලුම මිනිස්සුන්ට මේකට ඇවිල්ලා විනෝද වෙන්න පුළුවන්. පුංචි දරුවන්ට අපි දෙන්නේ රුපියල් 700කට වගේ පොඩි මුදලකට. ඉතින් විශාල වශයෙන් පුංචි දරුවෝ ඇවිල්ලා විනෝද වෙනවා. අධ්‍යාපනය, ඉතිහාසය සහ අපේ රජදරුවන්ගේ විශේෂ දේවල් අද මේ ගුරුගේ නේචර් පාක් එකේ නරඹ ගන්නට පුළුවන්. අති විශාල ජනකායක්. දැන් ඔබතුමා මේ ජනතාව ගැන පෙන්නුවොත් ජාති කුල ආගම් නැති හැමෝම කෙනෙක් මැවිලා ඉතාම සතුටු වෙන ඉතාම හොඳ තැනක්. සතුටු වෙන ගමත් අධ්‍යාපනයත් නිකම්ම ලැබෙනවා. මොකද වටේ පිටේ කියවද්දී අර හිතන්නේ නැති විදියට මනසට යනවා ඒ දේවල්. ඉතින් බොහොම ස්තුතියි වචනයක් හරි කතා කරන්න ලැබුණේ ගැන සතුටු වෙනවා. බොහොම ස්තුතියි ඔබතුමාට මේක තවත් දියුණු වෙන්න අපිට තවත් සතුටු වෙන්න හොඳ තෝතැන්නක් වෙයි කියලා විශ්වාස කරන ඉදිරියේදී. මම මේ අවුරුදු ගානකට කලින් ආවා. අදයි ඒක ලොකු වෙනසක්. බොහොම ස්තුතියි ඔබතුමාට. බොහොම ස්තුතියි. අයිබෝන් ඔබතුමාට. රයිට් අපි තව කින්ස් ටවර් කියන එකට ඇතුල් වෙනවා. අම්මෝ දත් බයයි. දුටුගැමුණු රජතුමා විහාර මහදේව. අපි මේ පැත්තේ. ඉතින් මේ ඔන්න ඉතින් ගුරුගේ සමාගමේ අධ්‍යක්ෂතුමාවත් ඉතින් කතාවට වැටුණා. මේ හරි හොඳ කෙනෙක්. මේක මම අහලා තියෙනවා මේ අද තමයි කතා කරේ. මේ මෙතනට ඇවිල්ලා මේකෙම මේ මොනවාද රෙස්ටොරන්ට් එකකින් කෑම එකක් කාලා එළියට ආවේ.
මේ එදෙන්න 2001 ආයෙ බය වෙන්නේ නැද්ද? නෑ මේකට වන්න විතර හොරන සින්දුව. මේ මේක මේ අවකන බුදු පිළිම මේකේ ගොඩක් මේ ඉතිහාසය ඉතිහාස කතා. සම්බන්ධව ඉතින් ගොඩක් දේවල් ඉගෙන ගන්න ළමයිට ඒක හොඳයි. දැන් රූප දැක්කම මේවා දැක්කම මතක හිටිනවනේ කලාවැව අවකන බුදු පිළිම ස්ට්‍රක්චර් එක අර තියෙනවා බුද්ධ චරිතය ඒ ළම punishment of the hell දැන් අපි ගොඩක් උඩට ඇවිල්ලා ඉන්නේ. බෝට්ස් පදින්න පුළුවන්. ගොඩක් දේවල් තියෙනවා. අන්න හෝස් රයිඩ් තියෙනවා අර. ඇයි මේ ඒකේනා කිව්වේ මේ හෝස් රයිඩ් පැද්ද යාගේ වත්ත කිව්වේ. අර අතන. හොස් කෙනෙක් ඉන්නවා. ඔව්. හොඳයි නේ. හා සාමාන්‍ය මේ ගෙදර කට්ටියත් එක්ක ඇවිල්ලා දවසක් ගත කරන්න හොඳ තැනක්. නිදහස් තැනක්. සාමාන්‍ය ඉතින් මේ ලොකු එක්කෙනෙක්ට රුපියල් 1000ක වගේ එන්ට්‍රන්ස් එකකින් පොඩි එක්කෙනෙක්ට 700ක වගේ එන්ට්‍රන්ස් එකකින් මේකේ දවසම කාලය ගත කරන්න පුළුවන්. වත් ලොකු එක්කෙනෙක් දෙන්නේ. रोड सफारी की මේ එලාර දුටු ගැමුණු යුද්ධ ඒ බෝට් එකේ ඉතින් මේ මගේ channel එක බලන කවුරු හරි ගියා ආරයා කිව්ව එක වාටම ෂෙයා කරා මේ හම්බුණක් කතා කරනවා මේ යාළ බෝට් එකේ නේ නෑ මේ यहाँ बोट है गन हाँ याटे यहाँ उगत मार ला ना एलार अरे दुट्टु क्या मुन මේ නිකන් සෙසු පිරිස මහා යුද්ධය ක්‍රිස්තු පූර්ව 137 සිට 161 දක්වා මේක මේ සෑහෙන විශාලයි මේ තවත් හදනවා මේ පැත්ත මේ වගේ පුදුම නිස්කලංකයි තැන් වල මියුසික් දාලා තියෙනවා ඒ වුණාට මනසට මරු මේ ලස්සනනේ කොහමද පැන්ටලින් ලවින් පැන්ටලින් දෙන්නගේ නමද මෙයා ලවින් අරයා පැන්ටලින්ද හා එක වාට මැපුවත් මේ ගයින
මේ අස්සේ අපනවනේ. හලෝ. අල්ලගන්න නංගිය. අපි යනවා තෝත්තියේ. ටිකට් ආතාව අපිට ගියා ගියා අර මෙහෙම පැද්දෙන එකකට ගියා ගිලු ප්ලේන් එකකට ගියා ගිලු. තව තියනවා. ප්ලේන් එක කියන්නේ ඉස්සරහ එකද? ඔව්. හා? ඔව්. බාව හොයනවා ඇති බලන්න. ගමන්න ඉන්නකොද? බා පිටිපස්සට ගියා ඔක්කොම පේන්නේ නේද? මේක කරගන්න. ඒක අන්තිම එකේ පේන්නේ. මෙතනින් පයි. ආවත් ගන්න ඉන්නේ. මම ගන්න ආවත් ගන්න. අර මෙහෙන් ගන්න ඕන. අපා. මේ වතුරත් වෙන්න ගන්න ඕන. රාත්‍රී දෙන්න මං ගන්නවා. වතුර කුෂුම් කියන්නේ අපි යනවා තෝත්තියේ. දැන් ලොක් කරලා දී. මෙතෙන්ට එන්නද ඕනද? පාඩත කොහම ඉන්නවා? අම්මෝ එපා මගේ තියපන්. කොහොම ඉන්නේ? අර ඇරලා දෙන්න. නැත්නම් ඔයා ෆුට්බෝඩ් එකෙන්. අල්ලන්න යන්නේ නැති. රාමම්ම කරකවමු. අක්කේ. අනිත් පැත්තට maru. Eka maru. Karena tahu baju pagi dari gunung baru deh. Yang baru. Eka maru. Ay. Bada. Eka maru. Nanti kau kawan. Shoy. Wow. Mati. Iya. Baru. Ganti kali dana. Tahu bawa ke? Kau yang Eka langsung ini. Baru ya? hati-hati. Oh, emang ada di hati-hati. Wow. Ampun.
පහළ දෙති තම අමාරු. ඔව් පහළ දෙති තම වෙන්නේ. දැන් අඩු කරනවද? අනිත් පැත්තට යන්න බැරි. නිදා ගන්න තැනක් තියෙනවා. සෑයුඩක් යනවා. අර මේ බත්තලංගුණ්ඩේ බෝට්ටුවේ මාළු වෙල්ලුවා වගේ. ඔව් මේ චොක්කේලාට මෙහෙම නම් මේ දාඩිය. It's good, eh? ආයා නෑ. අපි කිඳුරිය දෙයමු. අලුත් කිඳුරිය. අලුත් දිය කිඳුරා. කිඳුරා. බබයි කිඳුරා. උන්න පිටිපස්සේ. එහෙනම් ජය වේවා. අල්තුනේ ගල් වල යන්න. අද ඉඳන් කිඳුරා. ආයේ බයික් එකේ කිඳුරා. ඔයාලා පරිස්සමට ගියා වල ගියා. මේ කිඳුරිය කෙනා. ඔක මේක දීලා යන්න මේක දීලා. හරිනේ හරිනේ ඔයා අපේ ගිහින් එන්නේ මේක ඉවරයි. හරි මේක ඉවරයි. මෙහෙම ඉන්නේ. ඔව් මම තමයි ඉන්නේ. ආ. මේක ඉවර කරා. තස්සනේ අතෝට එක. බයි බයි. හිසනම ගමන් කරන්න. යන්නේ යද්දි එකපාරටම නෑදෑයෝ සෙට් එකක්. ආයේ තරහ වෙනවා මේමයි කොහේ හරි ගියාම නෑදෑයන්ගේ ගෙවල් වලට ගියේ නැතුනම මල පයින්නවානේ. ඔන්න ඉතින් බලන්න ආවා. හලෝ කොහමද? මාමේ. ලොකු මාමේ. හෙලෝ නැන්දේ. අර එහා පැත්තේ නෑනා ඉන්නවා නෑනා. අක්කේ දැක්කේ කල් කොහමද? මොන්ටිසෝරියම කරා ඉන්නවද? මල්ලි. හරි. නෑදෑයෝ කවුද? ගුරුවෝ. සාමාන්‍ය නෑදෑයෝ කවුද?
ගුරුවෝ. එහෙමවත් දෙන්න බෑ පොඩි හින්ට් එකක් නේ. ආ? හිතේ තියෙන දේ එහෙමවත් කියන්න බෑ. අපිට පිස්සු. රයිට්. අච්චාරු පෙරේත එක්ක පෙන්නන්නද? දෙවනි අච්චාරුව. කොහොමද මේ අච්චාරු එක මේ නෙල්ලි නේ? වාහම කියල්දි මයි කටේ කෙල. අතේ තියාගෙන. හයි නෙල්ලි එක. වෙර්ලු. වෙර්ලු එකේ ගන්නෑම ගන්නේවා. ඒක අල්ලන්න ගිහින් මේක වැටෙන්න තිබ්බේ. අල්ලගන්න හයියේ. අන්නාසි අන්නාසිද? අච්චාරු කල නැගිලා අච්චාරු වලින් වමාව නිකන් ඇදගෙන යනවා නේද? නිකන් දැක්කේ නෑ වගේ. අන්නාසි. පේරෝ පේරෝ. අහල් පයින්නක. අන්න රයිනෝ. නෝ. කොහොමද වෙද්දු කැවෙන්නේ නේ? එපා. වෙද්දු වෙද්දු ගන්න. සීගිරි අත්තරාවේ. අපි දැන් මේ ගෙදර යන්නේ අපේ ගෙවල් ළඟ එයාපෝට් එක දෙන නිසා අපිට ප්ලේන් එකේම ගියාගේ ගිහිල්ලා මේ රණවේග අයිනෙන් බාපුවම අපිට වත්තකින් පැනලා නම් අපේ ගෙදරට යන්න පුළුවන්. යමින්ගම පයින්නත් පුළුවන්. යමින්ගම පයින්නත් පුළුවන් ගේ උඩින්. රේල් පාර දිගේ. හරිද? මේ රයිට් අපි දැන් මේක ගුවන්ගත වෙන්න නගින්න යන්නේ අම්මට සිරමේ රෝදක් තියෙනවා. පොඩක් වල එළියට එනකොට මට දෙන්න මාක් කරන්න. හරි. ඔයගලන්ගේ ගෙදරට එන්න. අපේ සීට් නම්බර එක කීයද? වින්ඩෝ සීට් එකක් ගන්න. වින්ඩෝ සීට් එකක් ගන්න මේ කන්න දෙයිද දන්නේ නැහැ නේ. මෙතෙන්ට එන්න මෙහෙට. හා? යා. මේක වෙන්නේ නැද්ද අන්න? නෑ. ඔව්. ටීවී එකක් ගන්න. ඔන්න ෆ්ලයිට් එකට නැග්ග දෙයියනේ කියලා අපි. හා? තුන්දෙනාම ෆ්ලයිට් තුන්දෙනාම ඔන්න අපි ෆ්ලයිට් එකේ. මේ ෆ්ලයිට් නම් හොඳට ඊට කඩ තියෙනවානේ. හා? තුන්දෙනාම යනවා කිව්වනේ. ඔව්. අපි පිටත් වෙන්න ඔන්න අපි පිටත් වෙන්න යන්නේ. අපි යනවා සඳ ලංකාවට. මේ වල හොඳට ඊට තියෙනවානේ. මේ ඉස්සර දුවපුවා තමයි මේ. මේ ඉස්සර දුවපු ඇත්තම ෆ්ලයිට් එකක්. ඔව්. පොඩක් ඉස්සර තින් ගිය එකක්. ඉස්සර දුවපුවා දැන් ෆ්ලයිට්. ඉස්සර හින්දේ දුවනවා. රයිට්. ඒ වල හොඳට ඉඩ තියෙනවා. නෑ ඒ වල මෙච්චරයි. පොඩි ඉඩයි නේ. 2085 ගුරුගේනේ. of Guruge airline. පස්සට We are now ready to fly above 3,000 feet of Guruge Nature Park, and we will be going around Guruge Nature Park. මේ වගේ තමයි උඩ තියෙන්නේ. දැන් අපි අඩි 3500ක් උඩ ඉන්නේ.
රස්නේ. ඒක නිසා සීතලයි. දැන් අපිට කියනවා මේ ජැකට් දාන් පයින්න කියලා. හරි. හදිසි දොරටුව දැන් අරිනවලු පයින්නලු. ආවා. අපරේට ඉන්නේ. අලයි ටික පොඩ්ඩක් මාක් කරගෙන යන්න. ළමයි එන්නද? හරි එන්න. බලමු අපි කොහෙටද බහැලා තියෙන්නේ කියලා. අන්න ළමයි ආවා. ළමයි ආවා. හරිද? මේ කොහෙද ගොඩ බහැලා තියෙන්නේ? සීත නෑ. අපි වෙනස් රටක් නේ. කොහෙද මේ? ටිකක් ඇවිදලා හොයලා බලමු. පොඩ ඇවිදලා හොයලා බලමු කොහෙද කියලා. බලමු. තව මානවයෝ ඉන්නවා නේ වටේ පිටේ. රොටිලුණු මිනිස්සු ඉන්නවා. ඒ ඇති. හරි එහෙනම් ඉතින් ඔන්න ලස්සන දවසක් ගත කරා. ගුරුගේ නේචර් පාක්. ඉතින් අපිට කිට්ටුව තියෙන ලස්සන තැනක්, හොඳ තැනක්, වටිනා තැනක්. ඔන්න ඉතින් ගුරුගේ මිස්ටර් ගුරුගේ ලංකාවට දායාද කරපු ලස්සන තැනක්. ඉතින් එයාවත් හම්බුණා ඒකත් සතුටුයි. එහෙනම් අපි තව ලස්සන වීඩියෝ එකකින් හම්බෙමු. travel with ලහිරු.